Good morning. Right, today we are going to learn yes no question. අද අපි කතා කරමු yes no questions කියන්නේ මොනවද කියලා. මේ පාඩම yes no question අපි කතා කරන්නේ be verb වලට අදාළව. අපි මෙතෙක් කල be series එකේ වීඩියෝ ගොඩක් කළා. ඒ වීඩියෝස් වලට සම්බන්ධව be වලට ගැලපෙන විදිහට තමයි yes no පාඩම කතා කරන්නේ. yes no question සාකච්ඡා කරන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම ඒ හින්දා පරණ වීඩියෝස් බලන්න. මේ be verb එකට අදාළ අපි වාක්‍ය රටා ගොඩක් කතා කළා. ඒ හැම එකම බලන්න වීඩියෝස් බලලා ස්ටඩි කරන්න තේරුම් ගන්න. එතකොට මේ ලෙසන් එක ගොඩක් easily you can understand. yes no questions with be. ඇත්තටම yes no questions කියලා තමයි මේ ලෙසන් එක අපි with be කියලා කියන්නේ. මම මේක කලින් කිව්ව විදිහට be verb එකට අදාළ විතරයි මේ ස්ටෙප් එකේදී yes no question සාකච්ඡා කරන්නේ. මොකද yes no question ගත්තාම ලොකු පාඩමක් ගොඩක් දේවල් ඩිස්කස් කරන්න තියෙනවා. නමුත් මේ ස්ටෙප් එකේදී අපි ඩිස්කස් කරන්නේ be verb එකට අදාළව පමණයි. ඒ හින්දා ඔයාලට yes no questions වල තව දේවල් සාකච්ඡා කරන්න ඉගෙන ගන්න තියෙනවා. අපි ඒවා ඉදිරි පාඩම් වලදී ඒ අවස්ථාවන්ට අනුකූලව සාකච්ඡා කරමු. So let's start the lesson. What is yes no question? මොකද්ද මේ yes no question කියලා කියන්නේ? Simply කිව්වොත් සරලවම කිව්වොත් අපි question එකක් අහුවට පස්සේ කෙනෙක්ගෙන් අපි මොනවාරි අහනවා. ඒ අහන එකට answer එක උත්තරය එක්ක ඔව් yes එහෙම නැත්නම් නෑ no කියලා answer කරන්න පුළුවන් නම් අන්න ඒ වගේ questions වලට yes no questions කියලා කියනවා. මිට අමතරව තව questions වර්ගයක් තියෙනවා. ඒවා අපි ඉදිරි පාඩමක සාකච්ඡා කරමු. එතකොට yes no question කියලා කියන්නේ කෙනෙක් යමක් ඇහුවාම ඒකට දෙන උත්තරේ එක්ක ඔව් එක්ක නෑ. අපි example කීපයක් බලමු. Shall we have some examples? Am I fat? Am I fat? මම මහතයිද? දැන් මේකට උත්තරේ වෙන්න ඕන එක්ක ඔව් එහෙම නැත්නම් නෑ. Yes or no. අනේ හින්දා තමයි මේවට yes no questions කියලා කියන්නේ. එතකොට මේ yes no question එකක් ඇහුවාම we can answer in many ways. ක්‍රම කීපයකට answer කරන්න පුළුවන්. එක්ක positive එක්ක negative. එහෙම නැත්නම් ඔව් එක්ක නෑ. අපිට ඔව් කියන එක ක්‍රම කීපයකට කියන්න පුළුවන්. ඒ වගේම නෑ කියන එක ක්‍රම කීපයකට කියන්න පුළුවන්. ඉතින් මම මේ උත්සාහ කරන්නේ ඒ හැම ක්‍රමයක්ම explain කරනවා. අපි කතා කරද්දී අපිට ගැළපෙන ක්‍රමයක් භාවිත කරන්න ඕන. එක් ක්‍රමයක් තමයි positive එහෙම නැත්නම් yes කියලා කියනවා. අනිත් පැත්ත එක no එහෙම නැත්නම් negative කියලා අපිට answer කරන්න පුළුවන්. positive පැත්තේ තියෙන answers මොනවද? එක අපිට yes කියලා කියන්න පුළුවන්. Am I fat? Yes. Am I tall? Yes. Are you animal? Yes. Are you hungry? Yes. question එක අහුවම yes කියලා නතර කරන්න පුළුවන්. ඒත් එකම තව විදිහක් තියෙනවා. Am I fat? Yes you are. Yes you are. අපිට verb එකෙන් be verb එකට ගිහිල්ලා වාක්‍ය භාගයක් ප්‍රකාශ කරලා වාක්‍ය නතර කරන්න පුළුවන්. කිසි වැරද්දක් නැහැ. මේකත් හරි අපි කතා කරද්දී භාවිතා කරනවා. කතා කරද්දී ලියද්දී කියද්දී මේ ක්‍රමයක් භාවිතා කරනවා. ඒ වගේම yes you are fat. Yes you are fat. මේ සම්පූර්ණ වාක්‍ය කියන්නත් පුළුවන්. Yes you are fat. ඒ වගේම අපිට මේ සම්පූර්ණ වාක්‍යෙම කියලා ආන්සර් දෙන්නත් පුළුවන්. එතකොට අපි බලමු නෙගටිව් පැත්ත එහෙම නැත්නම් no කියන්නේ කොහොමද කියලා. yes වගේම අපිට no. Am I fat? No කියන්න පුළුවන්. Am I tall? No. Am I clever? No. Second answer එක no you aren't. No you aren't. not කියගේ short form එක aren't. අපිට no you are not එහෙම නැත්නම් no you aren't කියලා answer කරන්න පුළුවන්. ඒකේ complete answer එක නැත්නම් full answer එක no you are not fat. No you are not fat එහෙම නැත්නම් no you aren't fat කියලා short form එකෙන් උනත් කියන්න පුළුවන්. No you aren't fat. So මෙව කතා කරද්දී ඇත්තටම question එකක් ඇහුවොත් මේ අපි හයම කියන්නේ නැහැ. අපිට ගැළපෙන එකක් කියන්න පුළුවන්. exam වලදී ලියද්දී මෙන්න මේවට yes yes you are එහෙම නැත්නම් no you aren't වගේ අවස්ථා දෙකක short answer එකත් කෙටි උත්තර කියලා කියනවා. yes you are fat. No you are not fat කියන මේ තුන්වෙනි මේ අවසාන ක්‍රමයට full answer එකත් complete answer කියලා කියනවා. විශේෂයෙන්ම general English වලදී එහෙම මේ full answer දෙන්න කියන full answer කිව්වොත් මේ තුන්වෙනි ක්‍රමයට තමයි answer දෙන්න ඕන. short answer දුන්නොත් එතෙන්ද ලකුණු වලට ගන්න අමාරුයි. ලකුණු දෙන්නේ නැහැ. full answer full වාක්‍යයක් විදිහට කියවෙන්න ඕන. එතකොට මේවා ලියද්දි මතක තියාගන්න yes no කියලා short answer එක දෙද්දි කෙලින්ම yes වලින් පස්සේ no වලින් පස්සේ full stop එක තියෙනවා. එක තනි වාක්‍යයක්. එතනින් වාක්‍යය ඉවරයි. ඒක දෙවෙනි answer එකේ yes you are කියද්දි yes වලින් පස්සේ කමාව දානවා. you are කියලා full stop එක දානවා. තුන්වෙනි වාක්‍යයේදී yes,
you are fat කියලා full answer එක තියලා full stop එක තියෙනවා. මේවා ලියද්දි හොඳට තේරුම් ගන්න. සමහර අය මේවා කියා කරන්නේ. නමුත් මේවා ඔයාලා exam වලදී මේ විදිහට answer කරද්දි මේවා ගැන consider කරන සලකනවා. ලකුණු අඩු වෙනවා. මේ වගේ මේ punctuation marks විරාම ලක්ෂණ මේ විරාම ලක්ෂණ හරියට තිබ්බේ නැත්නම් exam වලදී ලකුණු අඩු වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ punctuation marks විරාම ලක්ෂණ ගැන අවධානය යොමු කරන්න. Am I fat? Yes, yes you are. Yes you are fat. No, no you aren't. No you are not fat. Am I tall කියලා හෙව්වොත්? Yes, yes you are. Yes you are tall. No, no you aren't. No you aren't tall. Am I clever? Yes, yes you are. Yes you are clever. No, no you aren't. No you aren't clever. Am I a good boy? Yes, yes you are. Yes you are a good boy. No, no you aren't. No you aren't a good boy. Right. අපි ඊළඟ ස්ටෙප් එකට යමු. Are you busy? දැන් මෙතන හොඳට බලන්න am I fat මේ දෙන්නේ අතර වෙන සාකච්ඡාවක් මම අහනවා. එතකොට මම ළඟ ඉන්න ඉදිරියෙන් ඉන්න කෙනා මේකට ආන්සර් කරනවා. am I fat? මම හොඳයිද ආන්සර් කරන්නේ yes you are කියලා. ඔව් ඔයා මහතා. yes you are fat. ඔව් ඔයා මහතයි. සමහර අය මේක වැරදි විදිහට තේරුම් ගන්නවා. am I fat කියලා තමන්ම yes I am කියලා ආන්සර් කරනවා. හැබැයි ඒක නිවැරදි නෑ. නැත්නම් ප්‍රැක්ටිකල් නෑ. ඔයා කාර්යබහුලද? are you busy? Are you busy? කාර්යබහුලද? ඔයා කාර්යබහුලද? How to answer? අපිට මෙතෙන්දිත් positive විදිහට answer කරන්න පුළුවන්, negative විදිහට answer කරන්න පුළුවන්. Positive answer එක yes, yes I am, yes I am busy. No, no I am not, no I am not busy. Now we know short answer කියන්නේ මොකද්ද, full answer කියන්නේ මොකද්ද අපිට වෙන් කර ගන්න පුළුවන්. මුල් දෙක short answer, අවසාන answer එක full answer එකවත් complete answer කියලා කියනවා. Are you busy? ඔයා කාර්යබහුලද? Yes. Oh, yes I am. Yes I am busy. කාර්යබහුල? No. No I am not. No I am not busy. One more. Are you නිමල්? Yes. Yes I am. Yes I am නිමල්. No. No I am not. No I am not නිමල්. Are you hungry? Yes. Yes I am. Yes I am hungry. No. No I am not. No I am not hungry. මම නැවත කියන්නේ මේ කතා කරද්දී මේ වාක්‍ය 6ම නැත්නම් ආන්සර් 6ම දෙන්නේ නැහැ. අපිට කැමති එකක් එක yes එක no short for full answer දෙන්න පුළුවන්. හැබැයි අපි ඉගෙන ගන්න හින්දා මේ හැම එකක්ම දැනගන්න ඕනේ. ඒ හින්දා ඔයාලා මේ chart විදියට conjugation වෙන විදියට මේ වර්ණගෙන විදියට chart answers practice කරන්න පාඩම් කරන්න. හයියෙන් කියන්න කටරලා කියන්න මේ හැම ආන්සර් එකක්ම. එතකොට ඔයාලට පහසුවෙන් කතා කරන්න පුළුවන් වෙන කට හුරු වෙනවා. One more example. Is he bad? ඔහු නරකයිද? Positive answers මොනවද? Yes, yes he is. Yes he is bad. Negative answers? No, no he isn't. No he isn't bad. Here මෙතෙන්දි ඔයාලට short answer full answer තියෙනවා තේරුම් ගන්න පුළුවන්. අපි මේ විදි be verbal වාක්‍ය රටා ගොඩක් කතා කරලා දැන් ඔයාලට තේරෙනවා ඒවා practically use කරන්නේ කොහොමද කියලා. One more example. Is there oil in the can? Is there oil in the can? එකෙනෙක් අහනවා can එකේ තෙල් තියෙනවද කියලා. එතකොට අනිත් කෙනා ආන්සර් කරන්නේ කොහොමද? positive නම් yes, yes there is. Yes there is oil in the can. ඔව් can එකේ තෙල් තියෙනවා. No, no there isn't. No there is not. No there is not oil in the can. එහෙම නැත්නම් no there isn't oil in the can. අපිට short form long form දෙකෙන්ම verb එක use කරලා කතා කරන්න ලියන්න කියන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති yes no question කියන්නේ question එකක් ඇහුවට පස්සේ ඒකේ answer එක එක්ක yes එක්ක no. අපි මේ step එකේදී මේ සාකච්ඡා කළේ be verb වලට අදාළ විතරයි. මෙතෙක් කල් අපි සාකච්ඡා කරපු වාක්‍ය රටාවලට අදාළවම පමණයි. විශේෂයෙන් ඔයාලා මෙතෙන්දී short answers තේරුම් ගන්න ඕන. short answer එකේ දෙවෙනි answer එක verb එකෙන් පස්සේ නැත්නම් be verb එකෙන් පස්සේ full stop තියෙන වාක්‍ය ඉවරයි. එන් ඉදිරියට යන්නේ. තුන්වෙනි answer එකේදී full වාක්‍යයේදී තමයි සම්පූර්ණ වාක්‍යයේදී තමයි සම්පූර්ණ වාක්‍ය කියන්නේ ඉදිරියට යන්න. Right. අපි මේක තව වාක්‍යයක් බලමු. Is there water in the well? Yes, yes there is. Yes there is water in the well. No, no there isn't. No there isn't water in the well. Is there a girl in the car? Yes, yes there is. Yes there is a girl in the car. No, no there isn't. No there isn't a girl in the car. Are there boys on the tree? ගහේ පිරිමි ළමයි ඉන්නවද? Yes, yes there are. Yes there are boys on the tree. No, no there are not. No there aren't boys on the tree. Are there elephants in the jungle? Yes, yes there are. Yes there are elephants in the jungle. No, no there aren't. No there aren't elephants in the jungle. ඉතින් ඔයාලා am is හරි විදියට use කරන්න ඕන singular අනුව plural අනුව අපි දන්නවා I නම් am, he she නම් is, we you they නම් are.
ඉතින් ඒව තේරුම් අරගෙන සිංගියුලර් ප්ලූරල් එක අනුව be verb එක යූස් කරලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්, ලියන්න පුළුවන්. මේ හොඳට ප්‍රැක්ටිස් කරන්න. ගොඩාක් වටිනා වාක්‍ය රටා, ගොඩක් වැදගත් ක්‍රම ස්පෝකන් වලදී කතා කරද්දී මේවා පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන තරමට තමයි ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පහසු වෙන්නේ. මම ඔයාලට වාක්‍ය කිහිපයක් දීලා තියෙනවා මේ වගේ chart answers එහෙම නැත්නම් conjugation answers ලියන්න. ඔයාලා අනිවාර්යයෙන්ම මේ හැම වාක්‍යයකටම ඉස්සලම් වාක්‍ය ලියන්න. ඒ වගේම හයියෙන් කතා කරන්න කියන්න. අපි කිහිපයක් ප්‍රැක්ටිස් කරමු. Am I bad? Yes, yes you are. Yes you are bad. No, no you are not. No you aren't bad. Am I cruel? Yes, yes you are. Yes you are cruel. No, no you aren't. No you aren't cruel. Am I cunning? Yes, yes you are. Yes you are cunning. No, no you aren't. No you aren't cunning. Are you Nimal? Yes, yes I am. Yes I am Nimal. No, no I am not. No I am not Nimal. Are you tired? Yes, yes I am. Yes I am tired. No, no I am not. No I am not tired. Are you happy? Yes, yes I am. Yes I am happy. No, no I am not. No I am not happy. Are they in the class? Yes, yes they are. Yes they are in the class. No, no they aren't. No they aren't in the class. Are they here? Yes, yes they are. Yes they are here. No, no they aren't. No they aren't here. Is it a new pen? Yes, yes it is. Yes it is a new pen. No, no it isn't. No it isn't a new pen. Are these her pens? Yes, yes these are. Yes these are her pens. No, no these aren't. No these aren't her pens. Is Nimal a doctor? Yes, yes he is. Yes he is a doctor. No, no he isn't. No he isn't a doctor. අපිට නිමල් කියලාම යූස් කරන්නත් පුළුවන්. Is Nimal a doctor? Yes, yes Nimal is. Yes Nimal is a doctor. No, no Nimal isn't. No Nimal isn't a doctor. Is it yours? ඒක ඔයාගේද? Yes, yes it is. Yes it is mine. No, no it is not. No it isn't mine. Are there thieves in your area? Yes, yes there are. Yes there are thieves in my area. No, no there aren't. No there aren't thieves in my area. Is there money in the purse? Yes, yes there is. Yes there is money in the purse. No, no there isn't. No there isn't money in the purse. Are you at Kadawata? ඔයා ඉන්නේ කඩවතද? Yes, yes I am. Yes I am at Kadawata. No, no I am not. No I am not at Kadawata. right. ඉතින් එහෙනම් මම එක්සැම්පල් කීපයක් මේ කරේ. ඔයාලා මේ හැම වාක්‍යයකටම ආන්සර්ස් ලියන්න අනිවාර්යයෙන්ම හයියෙන් කියන්න. කතා කරද්දී කියද්දී මේ full answer එකම දෙන්න. Yes, yes you are. Yes you are fat. No, no you aren't. No you aren't fat. ඒ කියන්නේ positive answer තුනයි, negative answer තුනයි, answers 6ම කියන්න ප්‍රැක්ටිස් කරන්න. හයියෙන් කියන්න කතරලා ඔයාගේ mouth organ හොඳට හුරු වෙනවා. මුව අවයව හොඳට ප්‍රැක්ටිස් කරගන්න. එතකොට ඔයාලට ගොඩක් පහසුවෙන් කතා කරන්න පුළුවන්. මේවට අමතරවත් ඔයාලා වාක්‍ය හදන්න අපි මේ විදිහ වාක්‍ය ගොඩක් ලිව්වා ප්‍රැක්ටිස් කරේ. ඒ පුළුවන් තරම් be verb වලට අදාළ වාක්‍ය අරගෙන මේ ඔගේ questions එක අහලා තමන්ම answers කරන්න. full answers වලට හුරු වෙන්න. chart answers practice කරන්න. මේ chart answers කියලා positive තුනයි negative තුනයි answer 6ම කියන්න. හොඳට කට හදා ගන්න ප්‍රැක්ටිස් කරගන්න. ඒක ඔයාලට ගොඩක් වටිනවා. වැදගත් වෙනවා ඉංග්‍රීසි කතා කරද්දී. So today also we discuss very important lesson. ගොඩක් වැදගත් පාඩමක් සාකච්ඡා කළා, කතා කළා. I think you learned much. මම හිතනවා ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් English Basics මගේ channel එක subscribe කරන්න. ඒක මට ලොකු උදව්වක් වෙනවා. bell icon එකත් click කරන්න, like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට සහෝදර සහෝදරයන්ට දැනගන්න share කරන්න, අනිත් අයටත් කියන්න. ඔයාලට තියෙන ගැටලු comment කරන්න. ඒ වගේම හොඳ නරක comment කරන්න. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේම ඉතාම වැදගත් lesson එකකින් හමු වෙමු. Goodbye.